කාලයක් තිස්සේ මේ ලෝකේ ඉතා නිවැරදි අනාවැකි සතුන් මගින් දැනගන්නට ලැබී තිබෙනවා. සමහරු මෙම තත්ත්වය පිළිගැනීමට අකමැති වුවත් සත්‍ය නම් මිනිසා කොතරම් පරිසරය ගැන දැනුවත් වුවත් යම් ව්‍යසන තත්ත්වයන් පිළිබඳව මිනිසාට පෙර සතුන් කලින්ම අවබෝධ කරගන්නා බවයි. මෙවැනි සතුන් නිසා ලොව රටවල මිනිසුන් දහස් ගණනකගේ ජීවිත ආරක්ෂා වී තිබෙනවා. භූමිකම්පා, කුණාටු, සුනාමි, ගිනිකඳු පිපිරීම, හිමකඳු කඩා වැටීම ආදී මහා පරිමාණ ව්‍යසනයන් පිළිබඳව සතුන් කලින්ම ඉඟිපළ කර තිබෙනවා. නිතරම භූකම්පන සිදුවන ජපානයේ මිනිස් ජීවිත බේරා ගැනීමට සෑම නිවසකටම සුරතල් මසුන් සිටින මාළු ටැංකියක් පවත්වාගෙන යන්න උපදෙස් ලැබී තිබෙනවා. හේතුව පොළොව අභ්‍යන්තරයේ භූකම්පනයක් සිදුවෙත්ම ඒ මිනිසුන්ට පෙර මත්ස්‍යයන්ට එය දැනෙන නිසා. එවිට එම මසුන් ඉතා වේගයෙන් අසාමාන්‍ය ලෙස මාළු ටැංකියේ ඒමේ අත පිහිනන්න පටන් ගන්නවා. ඒ භූකම්පනයකට පෙර ලක්ෂණයක් වෙනවා. 1835 වර්ෂයේ චිලි රටේ කොන්සෙප්ෂියොන් නගරයේ උදෑසන 10ට පමණ මුළු අහසම කෑගසමින් පියාඹන මුහුදුලිහිණියන් දහස් ගණනකින් පිරී ගියා. උදෑසන 10:30 වන විට එම ප්‍රදේශයේ සිටි අශ්වයන් සියලුම වැටවල් කඩා පිද නමමින් ඉවතට දිව ගියා පමණක් නොව නිවෙස්වල සිටි සුනඛයන් සියලු බැමිවලින් මිදී විවෘත ප්‍රදේශවලට දිව ගියා. පසුවෙන් පැයකට පසු දරුණු භූමිකම්පාවක් සිදුවී මුළු නගරේම ක්ෂණිකව සුන්බුන් ගොඩක් බවට පත් වුණා. 1964 වර්ෂයේ ඇලස්කාව සිදු වූ දරුණු භූකම්පනයේදී එක ප්‍රදේශයකට ඉතා ඈතින් පිහිටි සත්ව උද්‍යානයක සතුන් අසාමාන්‍ය ලෙස කලබල වුණා. එයද භූකම්පනයකට පෙර නිමිත්තක් වුණා. පසුව පැමිණි එම භූකම්පනය චිලි රටට පීරු රටට බලපෑමට පෙර වෙරළෙහි සිටි සියලුම මුහුදුලිහිණියන් එතනින් ඉවත්ව ගැඹුරු මුහුදේ ඈතට පියඹා ගොස් තිබෙනවා. 1969 වර්ෂයේ මාර්තු 24 රුසියාවේ UPI සෝවියට් පුවත්පතේ වාර්තා වූයේ වර්ෂ 1966 සෝවියට් රුසියාවේ සිදුණු භයානක භූමිකම්පාවේදී එක කාන්තාවක් ඇයගේ ජීවිතය ඇගේ කුඩා ෆොමුලේරියන් බල්ලා නිසා බේරුණු බවයි. ඇයගේ නිවස භූමිකම්පාවෙන් කඩා වැටෙන යන සුළු මොහොතකට පෙර එම සතා ඇයව බලෙන්ම නිවසෙන් ඉවතට ඇදගෙන ගිය බව පවසා සිටියා. ඇත්තටම ස්වාභාවික ව්‍යසනයකට පෙර අශ්වයන් සහ ගවයන් අසාමාන්‍ය ලෙස හැසිරෙන්නට පටන් ගැනීම, ජලාශවල මසුන් කලබලකාරී ලෙස පිහිනීම, සුනඛයන් අසාමාන්‍ය ලෙස රංචු පිටින් උඩු බිරලීම ව්‍යසනයක පෙර නිමිත්තක් වෙනවා. එසේම සැඟවී සිටින සර්පයන්, මීයන් සමූහ වශයෙන් ඉවතට දිව යාමද ලකුණක් ලෙස සඳහන් කළ යුතුයි. ඉතින් පරිසරයේ සිදුවන සුළු වෙනස්කමක්ද මිනිසාට වඩා සතුන්ට ඉතා හොඳින් දැනෙන බව පැහැදිලි. එම නිසා ස්වාභාවික ව්‍යසනයන් වලදී සතුන් එම අනතුරට ලක් නොවී කලින්ම ආරක්ෂාකාරී ක්‍රියාමාර්ග ගන්නවා. ඉතින් මේ ආකාරයෙන් තවත් අලුත් කරුණක් අලුත් වීඩියෝවක් තුළින් ඔබ වෙත රැගෙන එන්නට බලාපොරොත්තු වෙනවා. මෙම වීඩියෝට ඔබ සතුටු වෙනවා නම් වීඩියෝට අදාළව ලයික් එකක්, කමෙන්ට් එකක් දැමිය හැකි අතරම පල්ලෙන් තිබෙන රතු පාට subscribe button එක ක්ලික් කර bell icon එක all select කළොත් අප අලුත් වීඩියෝ අප්ලෝඩ් කළ වහාම ඔබට දැක බලා ගැනීමේ හැකියාවද ලැබෙනවා. ඒ වගේම මෙම කරුණු ඔබේ යාළුවන් සමගත් බෙදා ගැනීමට මෙම වීඩියෝ ෂෙයා කිරීමටද හැකියාව තිබෙනවා. එසේම මෙම වීඩියෝවේ කරුණක් නිවැරදි යුතු තැන් තිබෙනවා නම් එයද කමෙන්ට් සෙක්ෂන් එකේ ඔබට සඳහන් කළ හැකියි. ඔබගේ අදහස් අපට ඉතා වටිනා බව සලකන්න. සිංහල විශ්වකෝෂය YouTube නාලිකාවට පැමිණ මෙම වීඩියෝ නැරඹු ඔබට ගොඩාක් ස්තුතිවන්ත වෙමි. තව අලුත් වීඩියෝවක් තුළින් ඔබ වෙත පැමිණෙන්න බලාපොරොත්තු වෙන අදට සමුගන්න මම සුරංග ඩිල්ෂාන් බෝතලේගම.